ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට තිසෝ ප්‍රෝ YouTube channel එකේ ස්ටුඩියෝ එකක් හදාගෙන යනවා ගමන් කියලා. ඒ කියන්නේ YouTube එකට ස්ටුඩියෝ එකක් හදාගෙන යන ගමන් තියෙන කියලා වටක් දන්නවා. මොකද vlog 5 එකෙන් මම ගෙනාවේ ස්ටුඩියෝ එකක් හදන්න වැඩ පටන් ගන්න යන්නේ කියලා. ඉතින් ඔයාලා vlog 5 එකේ part 1 එක බැලුවේ නැත්නම් මෙන්න මේ උටින් කොහෙන් හරි YouTube card එකක් වැටේ. ඔයාලා ගිහිල්ලා මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න ඉන්න. ඉතින් ඔයාලට පුළුවන් අද vlog 5 එකේ part 2 එකත් එක්ක එකතු වෙලා මේ තිසෝ ප්‍රෝ YouTube channel එකේ අලුතෙන්ම ටිකක් විතර වෙනස් විදිහට හදන compact 2-in-1 කියවත් හරි ඒ ස්ටුඩියෝ එක හදන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් යමු අපි වීඩියෝ එකට. I love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up, it's time to look at the enemy. And when I feel like this, I'm immortal. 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 Don't be scared. Just double up. Don't be scared. හරි ඉතින් මෙන්න මේක උතන්ට ප්ලග් කරොත් මට ටිකක් වැටුණා. මම මොකටද දන්නව ප්ලග් කරේ? මේ ප්ලග් කරලා තියෙන්නේ මගේ මේ ෆෝන් එකට. මොකක්ද? රින් ලයිට්. හරි. අඟට ගමු. හරි. හරි ඉතින් ඔයාලා දැන් දැක්කා ස්ටුඩියෝ එකට පොඩ්ඩක් එළියෙන් කොහොමද තත්ත්වය තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා දකින්න ඇති මේ වෙනකොට ස්ටුඩියෝ එක තනින් තන කඩලා තිබ්බා. කියන්නේ ස්ටුඩියෝ එකට එළියෙන් තියෙන ස්පේස් එකේ පොඩ්ඩක් එහෙමෙන් කඩලා තිබ්බා. ඉතින් ඒ වගේම තව ගොඩක් දේවල් හදලා තිබ්බා. දොරවල් වලට අවශ්‍ය කරන ඔක්කොම කොටස් හදලා තිබ්බා. දොරවල් හදලා තිබ්බා. තව දොරවල් හදන්න ලෑලි කපලා තිබ්බා. ජනෙල් වලට තව එක එක හදලා තිබ්බා. ඉතින් ජනෙල් හදලා තිබ්බා. ඒකට වීදුරු තාම දාලා නැහැ. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් දැන් මේ වෙනකොට හදලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට ඕවර්ऑल ගත්තම මේ වෙලාවේ මොනවද වෙලා තියෙන්නේ කියලා පොඩි පැහැදිලි කිරීමක් නැත්නම් පැහැදිලි බවක් එන්නේ නැති කියලා. මොකද ඔයාලා දැක්කා මෙහෙම වෙලා තියෙන්නේ කියලා ස්ටුඩියෝ එක වටේ. ස්ටුඩියෝ එක තමයි අර නිල් පාට තිබ්බේ. ඔයාලා මේ ෂොට් එකෙන් පෙන්නනවා. මේ ඉතින් දම් පාට දොරක් එක්ක තියෙන්නේ වගේ ස්ටුඩියෝ. ඉතින් ඊට එළියේ තියෙන ටික තමයි ඔයාලට මම පෙන්නන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ස්ටුඩියෝ එකේ තනින් තන මොනවද වෙලා තියෙන්නේ කියලා පොඩ්ඩක් කියන්නම්. ඉතින් ඔයාලා දකින්න ඇති ඉස්සලම මේ මෙන්න මේ ප්ලේස් එක. මේ ප්ලේස් එකේ කැඩිලා තියෙනවා. පොඩක් එහෙම මෙහෙම තමයි හදලා තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? එතන කඩලා තියෙන්නේ. එතන තිබ්බ කලින් බිත්තිය කඩලා තමයි එතනින් තව චුට්ටක් එහාට ස්පේස් එක අරන් තින්නේ. ඇයි ස්පේස් එක අරන් තින්නේ? ස්ටුඩියෝ එක ලොකු කරන්න ඕනේ ඉඳලා ස්ටුඩියෝ එක ලොකු කරනකොට මොකද්ද වෙන්නේ? මෙහා වෙති ස්පේස් එක අඩු වෙනවා. ඉතින් ඒකට හරියන්න මේ පැත්තේ ස්පේස් එක තව ටිකක් ගන්න ඕනේ. ඒක නිසා තමයි මේ විදිහට හදලා තින්නේ. ඉතින් ඒ ටික තමයි එතන වෙලා තින්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා දකින්න ඇති මෙන්න මේ ෂොට් එකේදී ඒක හරියට පේන්නේ. හැබැයි ඔතනින් එහාට ගත්තාම පොඩ්ඩක් ජනෙල් දෙකක් තියෙනවා. සුදු පාට ජනෙල් දෙකක්. ඉතින් එතන තියෙන බිත්තියත් කඩනවා. ඒ ජනෙලෙත් අයින් කරනවා. ඉතින් එතනට තමයි ඊට පස්සේ දොරක් එන්නේ. ඊට පස්සේ ස්ටුඩියෝ එක මෙන්න මේ කොටස නැත්තම් මේ දොරයි මේ ජනෙල් දෙක වලට පේන ඇති මේ ෂොට් එකේ. ඉතින් ඒක මෙහාට ගන්නවා. ඉතින් මෙහාට ගත්තට පස්සේ අර සුදු පාට ජනෙල් දෙක තියෙන ප්ලේස් එකත් එක්ක මේක මේ විදිහට එකතු වෙලා මෙතන තව ලොකු ස්පේස් එකක් ඇවිල්ලා මේ ස්ටුඩියෝ එක අර ජනෙලෙත් එක්ක තියෙන රූම් එකට ඇටච් වෙලා ලොකු ප්ලේස් එකක් හැදෙනවා. ඒක තමයි ඕවර්ऑල් ගත්තම අර මගේ ස්ටුඩියෝ කියලා එක හැදෙන්නේ. ඉතින් එතකොට තමයි ওই වැඩේ වෙන්නේ. ඉතින් ඔහොම තමයි මේ විදිහේ ඔයාලට දෙන්න තියෙන අප්ඩේට් එක මේ vlog 5 එකෙන් සහ vlog 5 එකේ part 2 එකෙන්. ඉතින් ඔයාලා මේ දවස්වල දන්නවා YouTube එක හොඳට යනවා. මේ දවස් ටික හොඳට යනවා YouTube එක. මම දැක මේ ළඟදිත් තව YouTube channel එකක් ලංකාවේ හැක් කරලා තිබ්බා. හරි ඒක පැත්තක තියමු. ඉතින් මගේ channel එක hack වෙන්න පොඩි වැඩක් කරන්න ඕනේ. ඔයාලා මොකද කරන්න ඕනේ? algorithm එකට හරියන්න like කරන්න. ඒකට කට්ටිය තවත් මේ වීඩියෝ එක reach වෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේකට reach වෙනවා කියන ඒනවාට මේක ඇත්තම වචන reach වෙනවා. තව කට්ටියට යනවා මේ වීඩියෝ එක. ඉතින් තව මේ වීඩියෝ එක කට්ටියට reach වෙන්න ඔයාලා මොකද කරන්න? like කරන්න පහල තියෙනවා like button එක. ඉතින් subscribe කරලාත් එකතු වෙන්න. මම හිතනවා ඔයාලා මගේ YouTube channel එකට කැමති නම් subscribe වෙලා හිටියොත් මේ වගේ දාන අමුතු videos බලන්න පුළුවන්. එහෙනම් අපි vlog එකේ part 3 එකෙන් හම්බ වෙනවා. එතකොට ගොඩක් දුරට අදන් තිබ්බ තව බීටි ටිකක් එහෙම කැඩිලා ජනෙල් එහෙම අයින් කළා දෙකක් වෙලා එක්කෝ ස්ටුඩියෝ එක හැදිලා තියෙන්න පුළුවන්. මොකද මම හිතනවා තව දවස් ටිකකින් ස්ටුඩියෝ එක හැදෙයි කියලා. එහෙනම් අපි ස්ටුඩියෝ එක ඉක්මනින්ම හදලා ඉවර කළා.
ඔයාලතාව පාට් 3 එකක් හෝ පාට් 4 එකක් අරගෙන එන්නම්. එහෙනම් එතකන් මම ඔයාලගෙන් සමුගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා. එහෙනම් අපි තවත් එක දවසකින් හමු වෙමු. එහෙනම් අපි ගියා. ඔයාලා දන්නවා මේ දවස්වල මහා රස්නයක් තියෙන්නේ මේ ලංකාවේ. අර මිනිස්සුන්ට දැනෙන රස්නේ මේ දවස්වල දැනෙනවා. ඉතින් මම මේ ඔක්කොම ලයිට් දාන් හිටියත් මහා රස්නයක ඉන්නේ. ඉතින් තව එකක් අපේ අපච්චි මේ වෙලාවේ වැඩ කරනවා. ඉතින් ඔයාලට වීඩියෝ එක අතක තෝ එහෙම මේ සද්ද ඇහුණා අපච්චි වැඩ කරනවා. හරි. ඉතින් අපච්චි තමයි මේ වැඩි කරගෙන යන්නේ. ඉතින්